ඕ නවත්තන්න නවත්තන්න නවත්තන්න. අදටම මාට්ටු වුණානේ. අදටම මාට්ටු? ෆෝන් එක කනේ ගහගෙන බයික් පදින්න බෑ කියලා නීතියක් තියෙනවා නේද? ආ කනටම මාට්ටු. ඔය වීඩියෝ කරන එක නවත්තනවා. නෑ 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 නෑ. අපි නම් අද මේක නවත්තන්නේ. අපි අද මේක රෙකෝඩ් කරලා සෝෂල් මීඩියා දානවාමයි. Social media? Social media? තේරුන්නේ නෑ? Facebook, Insta, Twitter, Tinder, Viber, WhatsApp, Telegram, kilogram. Kilogram? Letterbox, post box, cake box, signal, ක්ලෝගා, TikTok, අර ටොක්, මේ ටොක්, WeChat, ShareChat, Snapchat, කෑල්ලගේ chat. කෑල්ලගේ chat? තමුන් සෙල්ලම් කරන්නේ පොලිසියත් එක්ක. මේක cricket, football, volleyball, basketball, tennis ball, rubber ball, badminton, hockey, rugger කියලා හිතුවද? එතකොට ඔයාලා සෙල්ලම් කරාම හරිද? අපි සෙල්ලම් කරාම තමයි වැරදි. නීතිය නම් නීතිය. කෝ දැන් එතකොට තමුන්ගේ හෙල්මට්? මම මේ හෙල්මට් දාගෙන ඉන්නේ. මේ කවුද මේ හෙල්මට් දැම්මේ නෑ කිව්වේ? මේ බොරුවට කියනවා මේ අපි මේ මම මේ හෙල්මට් එක දැම්මේ නෑ කියලා. මට මේ හෙල්මට් එකකුත් තියෙනවා. ඊට පස්සේ බලන්න මේ මගේ මේ මේ යාළුවත් හෙල්මට් එක දාගෙන ඉන්නේ. මේ මේ බලන්න මේ මේ එහෙම කතා කියන්න එපා. බලන්න මේ මහතුරු කියන කතා. අපි හෙල්මට් දාලා නෑ කියලා බොරුවට කෑ ගහනවා මෙතන. එයාලගේ වැරදි වහගන්න අපිට එක එක බොරු කියනවා ගයිස්. හරි හරි. අපි මේක කතා කරලා විසඳගමු. මොනවද කතා කරන්න තියෙන්නේ? ඕනම ප්‍රශ්නයක් කතා කරලා විසඳ ගන්න පුළුවන් නේ මල්ලි. නෑ, කතා කරන්න වීඩියෝ එක පහළට දාන්නකෝ පොඩ්ඩක්. මොනවද දැන් ඔයා ඔය කියන්නේ? හරි හරි මල්ලි. කලබල වෙන්න ඕනේ නෑ. දේව ඔය වගේ දේවල් වෙනවා ඉතින්. හැලෝ? උඹ කිව්වනේ පොයට බාර් වහල් කියලා කොහෙවත් බෝතලයක් ගන්න බෑ කියලා. මං දැන් බෝතලයක් ගත්තා යකෝ. වරෙන් වරෙන් ඉක්මනට අපේ කොල්ලෝ සෙට් වෙන්න යන්නේ. අප්පට සිරි. උඹ උඹ මාර ඩයල් වෙන්න එපා. හරි හරි ඉඳපන් ඉඳපන් මං එනවා. කතා කරලා විසඳගමුකෝ. මේක තියාගන්නකෝ. මේ මොකද? හරි. ඒක මං බලා ගන්නම්කෝ. මල්ලි සම්මත් යනවා මට සල්ලි දුන්නා නේ. හරි හරි. ඒ නිසා ප්‍රශ්නයක් නෑ. ඒ ඒ ඒ ඒ ඒ ඒ.